ඔයාගේ ජීවිතේ කවදා හරි අවශ්‍යම වෙලාවක අනවශ්‍ය දෙයක් කරලා අවුල් වෙලා තියෙනවද? එහෙම නැත්නම් එකම දේ දිගටම කරලා අනිත් දේවල් මගහැරලා තියෙනවද? එහෙනම් එහෙමුනේ ඇයි? ඔයා හරි ප්ලෑන් එකකට අනුව වැඩ කළේ නැති වුනාම එහෙම වෙන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් නම් පාඩම් වැඩකතු ප්ලෑන් කරලා කරන්න. ඔයාගේ පාඩම් වැඩ ගොඩ ගිහින් නම් තියෙන්නේ ඒ දේවල් පහසුවෙන් ඉවර කරගන්නත්, කාලනාශ කරන්නේ නැතුව කාර්යක්ෂමව වැඩ කරගන්නත් ඔයාට හැකියාව ලැබෙනවා. එහෙනම් අපි අද කතා කරමු ඔයාගේ දවස ප්ලෑන් කරන්න හරි විදිහට to do list එකක් හදාගන්නේ කොහොමද කියලා. to do list නමේම තියෙනවා කරන්න තියෙන වැඩ ලයිස්තුව. ඉතින් ඔයාලට පුළුවන් නම් සතියකට මම මෙන්න මේ වැඩ ටික ඉවර කරනවා කියලා ප්ලෑන් එකක් හදාගන්න. ඊටත් වඩා හොඳයි අද තියෙන වැඩ ටික ඊයේ රෑ ප්ලෑන් කරන්න පුළුවන් නම් අපි එක්සැම්පල් එකක් විදිහට හිතමු ලබන සතියේ ඔයාලට සයන්ස් එක්සෑම් එකක් තියෙනවා කියලා. ඉතින් ඔයා වැඩිපුරම මේ සතියේ සයන්ස් වලට අවධානය දෙනවා නම් හොඳයි. ඔයා හොඳටම දන්නවා සයන්ස් කියන්නේ එක දවසින් පාඩම් කරන්න පුළුවන් සබ්ජෙක්ට් එකක් නෙමෙයි. ඒ නිසා ඔයාලට පුළුවන් මම සඳුවට මෙච්චර ටිකක් පාඩම් කරනවා අඟහරුවාදට මෙච්චර ටිකක් පාඩම් කරනවා කියලා පොඩි ප්ලෑන් එකක් හදාගන්න. ඒ වගේම ඔයාලට තියෙන්නේ සයන්ස් විතරක් නෙමෙයි තව සබ්ජෙක්ට් ගොඩක් තියෙනවා. ඒවත් හරි විදිහට මැනේජ් කරගන්න එක ගොඩක් වටිනවා. ඒ දේවල් වලට ටයිම් එක මැනේජ් කරගන්න කොහොමද කියන එක මම ටයිම් ටේබල් එකක් හදාගමු කියන වීඩියෝ එකේදී කතා කරා. ඉතින් මේ ක්‍රමයට ඔයාලට එක්සෑම් එක ළඟ එනවනම් ඒ වගේම ඔයාලට වැඩ ගොඩ ගහිල්ලන් තියෙන්නේ ඒව සාර්ථකව අවසන් කරගන්න ගොඩක් වැදගත් වෙයි. එහෙනම් දැන් අපි කලින් වීඩියෝ එකේ කතා කරපු ටයිම් ටේබල් එකට ගැලපෙන විදිහට to do list එකක් හදමු. මුලින්ම කරන්නේ හොඳට හිතලා බලලා අනිවාර්යෙන් කරන්න ඕනි වැඩ ටික ඒ වගේම වැදගත් වෙන වැඩ ටික ලිස්ට් එකක් හදාගන්න එක. අපි දැන් කරන්න ඕනි වැඩ ටික ප්ලෑන් කරලා ඉවරයි. මම මේක හදුවේ එක දවසකට ගැලපෙන විදිහට. දැන් අපි මේ වැඩ ටික ටයිම් වලට වෙන් කරගමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි මගේ to do list එක මම හදලා ඉවර කරේ. ඔයා to do list එකක් හදනකොට ඇත්තටම කරන්න බැරි වැඩ මේකට දාගන්න එපා. ඒ කියන්නේ එක දවසින් සයන්ස් පාඩම් කරලා ඉවර කරනවා වගේ. ඒකෙන් වෙන්නේ ඔයා කලබලෙන් වැඩ ටික ඉවර කරලා දානවා. හරි විදිහට වැඩ ටික වෙන්නේ නැහැ. ඒ නිසා දවසකට කරන්න පුළුවන් උපරිම වැඩ ටික හදාගෙන ඒ ටික කොහොම හරි ඉවර කරන්න බලන්න. ඒ වගේම හැමදාම එකම දේවල් ටික කරන්නේ නැතුව හැම සබ්ජෙක්ට් එකකටම අවධානය දෙන එකත් ගොඩක් වැදගත්. ඉතින් ඔයාලට දැන් තේරෙනවා ඇති මේ විදිහට ප්ලෑන් එකක් හදාගත්තම පාඩම් කරන්නේ මොනවද කියලා හිතා ඉන්න ඕනේ නැහැ. ඒ වගේම ඒ වෙලාවට ගැලපෙන වැදගත්ම වැඩ ටික ඉවර කරගන්න ඔයාලට පුළුවන් වෙනවා. මම මේ වෙනකොට ටයිම් එක හරියට මැනේජ් කරගන්න කොහොමද කියලා වීඩියෝස් කීපෙම හදලා තියෙනවා. ඒවයි ලින්ක්ස් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒ ටිකත් බලන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිත් අයත් බලන්න ෂෙයා කරන්න. තාමත් මැස්ක්‍රූ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්නත් අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනට හමු වෙමු. හැමෝටම ජය වේවා.